කලින් ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 හරිදේ හරියටම කියන සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශයයි මේ මම වත්සලා හෙට්ටිමුල්ල ප්‍රථමයෙන් පුවත් සිරස්තල 77 වෙනි අයවැය හෙට වැඩිම මුදල සමාජ සුබ සාධනයට සුබ සාධනයට වෙන් කළාට වැඩක් නැහැ පිල්ලි ගහන්න නැතුව ජනතාව අතට යා යුතුයි මහාචාර්ය වසන්ත අතුකෝරල කියයි දෙන්නෙකු පයින් යනවා නම් ළඟම පොලිසියට ගොස් ඇවිදින්න අවසර ගත යුතු පොලිස්පති සීඩී වික්‍රමරත්නගේ අලුත් නීතිය හා ගෝල හෙන්චයන්ගේ චණ්ඩිකම් අද ටෙලිවැකියෙන් දැන් ඉන්න මහ අලියා සහ බීරි අලි රැළ ගැන කාඩිනල් හිමිගෙන් ප්‍රකාශයක් ප්‍රථමයෙන් දේශීය පුවත් සිරිදම්ම හිමියන් සහ වසන්ත මුදලිකේ නිදහස් කරන ලෙස ඉල්ලමින් ඊයේ පාගමනක් ආරම්භ කළ කාන්තාවන් දෙදෙනා අද මොරටුවට පැමිණියා. එහිදීද උසස් පොලිස් නිලධාරීන් කිහිප දෙනෙකු මෙම කාන්තාවන් දෙදෙනාට බහදා කළා. සිරගත කර සිටින වසන්ත හා සිරිදම්ම හිමියන් වහා නිදහස් කරන ලෙස ඉල්ලමින් අද යලිත් පාගමන මොරටුවෙන් ආරම්භ කිරීමට ඊයේ දින අත්අඩංගුවට ගෙන ඇප මත මුදා හැරි කාන්තාවන් දෙදෙනා කටයුතු කළා. ඊයේ මේ දෙදෙනාව වාතුව පොලිසියෙන් අත්අඩංගුවට ගත්තා. අපකට මුදා හැරීමෙන් අනතුරුව අද යලිත් ඔවුන් මොරටුවේ සිට ගාලුමෝදර දක්වා පාගමන ආරම්භ කළා. කෙසේ වෙතත් මොරටුව අඟුලාන එගොඩ උයන පොලිස් ස්ථානවල නිලධාරීන් පැමිණ එම කාන්තාවන් දෙදෙනාගේ පාගමනට අදත් බාධා කළා. කිසිම කැලෙට් හරදරයක් අවහිරයක් නොවන විදිහට මේ ගමන් කිරීමේදී පොලිසිය අනීතික ලෙස මැදිහත් වෙලා මෙතන අර්බුදයක් ඇති කරන්න උත්සාහ කරනවා. අනතුරුව ඔවුන් දෙදෙනා මෝටර් රථයකින් රත්මලානට ගොස් එතෙන් සිට ගාලුමෝදර දක්වා ගමන් ආරම්භ කළා. මෙම සිදුවීම සම්බන්ධයෙන් සහකාර පොලිස් අධිකාරීවරයෙකු පරීක්ෂණ සඳහා පත් කර තිබෙනවා. පරීක්ෂණයේ කරුණු මත ඉදිරි පියවර ගන්නා බවයි පොලිසිය ප්‍රකාශ කළේ. එසේම මානව හිමිකම් කොමිසමද හෙට මෙම ස්ථානයට ගොස් ස්ථානීය පරීක්ෂණයක් සිදු කිරීමට නියමිතයි. මෙවන විට සියලු වර්තා බිඳ දමමින් සියලු රේටින් බොරු කරමින් ලංකාවේ වැඩිම පිරිසක් නර්බන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන්. ඇඟ කිලිපොලා යන සිහින දෙකක් දුටුවා. එක් සිහිනයක නුඹ එනවා ආයේ මේ නැගිටලා හැම නෙවෙයි හොඳේ මම එනවානේ ඔය ටෙලිවැකියකුත් ලියාගෙන ෆයිල් එකත් කිහිල්ල ගහගෙන පොලිස්පති එහෙමත් නැත්තම් මේ වික්‍රමසිංහපතිගේ පොලිස්පති සීඩී වික්‍රමරත්න ඉන්නේ නේද? ආන් එයාගේ ගෝලීන් වගේක් මාව වට කරගත්තේ නැතෑ. පොඩි නිලධාරීන් නෙවෙයි හොඳේ තරු ගහපු අය. ඒ කියන්නේ තරුපති බයියෝ. දැන් මේ තව තරුවක් වෙනුවෙන් තමන්ගේ දරුවන්ගෙම ආත්මය ඕ ලෝකයේ හැමුවේ හැල්ලු කරන තරුපති බයිපති ගැත්තෝ ටිකක්. ඔන්න අපි මෙන්න මෙහෙම. මොකද්ද අතේ තියෙන ෆයිල් එක? ඇයි පයින් යන්නේ? මාර ප්‍රශ්න දෙකක් නේද? ඉතින් මම තක්බීර් වෙලා ඇහුවා ඇයි පයින් යන්න තහනම්ද කියලා. මේ තරුපති බයියෝ තුන් දෙනා ඔළුව වනනවා. අනේ ඔව්ද නැද්ද කියලා හිතා ගන්නටවත් බෑ. මේ අතර මේ අර එක් බයිපතියෙකු කියනවා ඔය ෆයිල් එකේ මොනවද තියෙන්නේ? ඔය ෆයිල් එකේ මොනවද තියෙන්නේ? මං ඇහුවා ඇයි අහන්නේ කියලා. ෆයිල් අරන් බෝඩ් අරන් මේ එහෙම පාර යන්න බැරිද කියලාත් ඉතින් මට ඇහුණා. හොඳේ ඒත් මේ අර තරුපති බයිපතියෝ තුන් දෙනා ඔළුව වනනවා හරියට පුත්තලම් බූරුව වගේ. ආය ඇහුවා මොනවද ෆයිල් එක ඇතුලේ? ඉතින් මම බැරිම තැන කිව්වා ටෙලිවැකිය කියලා. ඇයි මොකද කියලත් ඇහුවා. හත් වලාමයි මෙන්න මේ තරුපති බයිපති ගැත්තෝ තුන් දෙනා එකතු වෙලා මාව කුදලගත්තේ නැතෑ නේද? කුදලගෙන ඇදලා දාපි ජීප් එක ඇතුළට. එතකොට තමයි ඇහැරුණේ. ඉතින් ඔය හීන ගැන හිත හිත ඉඳලා ආයේ නිින්ද ගියා. එතකොට තමයි දෙවෙනි හීනය දැක්කේ. අනේ මම පත්තර ටිකත් ඉතින් කිහිල්ල ගහගෙන අර පත්තර මල්ලි කෙනෙක් වගේ ඔය පාර අයිනෙන් එනවා නේද? පත්තර මල්ලිලානේ කියන්නේ. ඉතින් ඕන් එහෙම පාර අයිනේ එනවා. හත්වලා මේ පොහොට්ටුපතිගේ මේ වැරදුනා. වික්‍රමසිංහපතිගේ ඒත් වැරදුනා නේද? පොලිස්පති සීඩී වික්‍රමරත්නගේ ඕ තරුපති බයිපති ගැතිපති ගෝලයෙන් ටිකක් පාරේ. අනේ සාජන්ල රාලාහමිල එහෙම නෙවෙයි හොඳේ.
තරු ගහගත්ත ආත්මය පාවා දෙන ලොකු උන්දල කීප දෙනෙක්. මොනවද අතේ කියලා ඇහුවා. අතේ පත්තර. ඇයි? පත්තරත් අරන් පාරයන්ට බැරිද කියලා ඉතින් මං ඇහුවා. ඔව්. ඇයි පයින් පත්තර අරගෙන යන්නේ? ඔය මේ පත්තරවල තියනවා නේද සිරිදම්මයි වසන්තයි නිදහස් කරන්න ඕනි කියලා. ඒවා අරන් එහෙම පයින් යන්න බෑ. එහෙනවා යන්න කියලා කූදල ගත්තේ නැතයි ආයේ සැරයක් දාගත්ත ජීප් එකේ. ඊළඟට මේ තරුපති බයිපති ගැත්තු තුන්දෙනා අහපි මේ හංගපු අත්බෝම්බ තුනයි පිස්තෝලේ කොහේද කියලා. මට එතකොට නම් ඉතින් 33 කෝටියක් දෙවිවරු සිහි වුණා අම්මපා. අය පත්තර කතුවකි කියවලත් ටෙලිවැකි ලියලත් ඉවරයි කියලා හිතුණා. ඇයි ඉතින් හංගපු ආයුධ පෙන්නන්න ගෙනියන්නනේ සූදානම නේද? හති මුනින් දාගෙන ඉහින් කනින් දාඩිය දාගෙන ඇහැරුණේ. මොකද හංගන්න ඉතින් ආයුධ තියෙන්න එපායයි නේද? එතකොටනේ දැක්කේ මේ තරුපති බයිපති වික්‍රමපතිගේ මේ ගෝලියෝ තුන්දෙනා අතම දෙයනේ හෑන්ඩ් ග්‍රනේඩ්. ඕ ෂුවර් එකටම එකක් දාලා වෙඩි තියනවා. මේ තමයි පොලිස් රාජ්‍යයක මූලික ලක්ෂණ. පොලිස්පතිගේ මේ පොලිසිය ඉන්න බයිපති තරුපති අපරාධකාරයෝ කීප අවස්ථාවකම එහෙම කළා නේද? අත් බෝම්බ පෙන්නන්න හෑන්ඩ් ග්‍රනේඩ් පෙන්නන්න නේද? පිස්තෝල තුවක්කු පෙන්නන්ට ගිහිල්ලා මාංචු දාලම වෙඩි තිබ්බේ ගඟේ මූදේ දැම්මේ නේද? ඔව්. අපේ රටේ දූෂිතම ආයතනයක් හැටියටයි පොලිසිය සලකන්නේ. අද කනගාටුවෙන් උනත් එහෙම ලියන්න වෙනවා. හොඳේ 75ක් නෙමේ ඔහෙලා 125ක් සැමරුවත් මේ පොලිසිය ඔහොමම තමයි හැදිලි බොරු ආයේ. දැන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවටත් උඩින් පොලිස්පති වික්‍රමරත්න තමයි ක්‍රියාත්මක වෙන්නේ. පොලිස්පති වික්‍රමරත්නට උඩින් ක්‍රියාත්මක වෙන්නේ ජනපති රනිල් වික්‍රමසිංහගේ ගෙදර ව්‍යවස්ථාව. ඔව්, ගෙදර ව්‍යවස්ථාව. රනිල් වික්‍රමසිංහ කියන්නේ ස්වාධීන ජනාධිපති කෙනෙක් නෙවෙයි හොඳේ. මහින්ද රාජපක්ෂගේ පොහොට්ටුවේ අය ජනපති තනතුර දීලා පොහොට්ටු කූඩුවේ දාලා ඉන්න ඉබ්බොදාපු ගිරවෙක්. එහෙමත් නැත්තම් හිරකරුවෙක්. ආ, ජනපති රනිල්ට රටවැසියන් මර්ධනයට අද උපදෙස් දෙන්නේ බොහෝ වෙලාවට නාමල් රාජපක්ෂ හරි ප්‍රසන්න රණතුංග හරි වෙන්ට ඇති. මොකද ඒ දෙන්නා නිතරම කියනවානේ මර්ධනය කරන්නටම ඕනේ කියලා නේද? දැන් ඔය පොලිස්පති සීඩී වික්‍රමරත්නත් අර කොළඹට ගහනකම් උඩබලියාගෙන බලාගෙන හිටපු ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශපන්දු, ඔව්, දැන් දෙන්නම හොඳටම එක සමාන. ඔය දෙන්නම දැන් කරට කර. සීඩී වික්‍රමරත්න අලුත් නීතියක් ඊයේ හඳුන්වා දුන්නානේ. ඒ මීට පස්සේ දැන්වීමක් ෆයිල් එකක් මොකක්වත් අතේ අරන් කාන්තාවන් දෙදෙනෙකුට එකළඟ පාරේ පයින් යන්ට තහනම්. හොඳේ, පාරේ එහෙම පයින් එන්න හිතාගෙන ඉන්නවා නම් ළඟම තියෙන පොලිසියට යන්න ඕනෙලු. ගිහිල්ලා මුලින්ම කියන්න ඕනෙලු, අනේ මම ඇවිදින්න යනවා. ඔවුනේ, මං කිලෝමීටර 3-4ක් මේ පයින් යන්ට හිතාගෙන ඉන්නේ. මගේ අතේ පත්තරේකුත් තියෙනවා. මායිනෝනයි දෙන්නම ඇවිදින්ට යනවා. මේ පාරේ අයිනෙන් යන්නේ. ඔව්, දකුණු පැත්තෙන් යන්නේ. අපි යන්නද කියලා අහන්න ඕනේ. එහෙම අහලා අවසර දුන්නොත් විතරයි පාරේ පයින් යන්ට පුළුවන්. හොඳේ, මේ පොලිස්පති කියන විදිහට එහෙම අහන්නේ නැතුව මින් පසු ගමන් බෑ. හොඳේ නේද? මේ බලන්නකෝ ඉතින් ඊයේ උනදී ඉතින් මට පෙන්නන්න පුළන්ද කොහෙද තියෙන්නේ? නෑ, ඉතින් කොහෙද නීතියක් තියෙන්නේ? ඒක නීතිය කියන්නේ ආ අන්න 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 එහෙම කරන්න එපා මාතයෝ, එහෙම කරන්න දන්න එපා. ඒක නෙවුනේ අයියේ, කාන්තාවන් දෙදෙනෙකු පාරේ පයින් යනවා. අතේ බෝඩ් දෙකක් තියෙනවා. එකක තියෙන්නේ සිරිදම්ම හිමි සහ වසන්ත නිදහස් කරන්ට කියලා. ආ, එහෙම ඉතින් මේ දෙන්නෙකුට පයින් යන්න බෑ කියලා කුදලගෙන ගිය ආකාරයේ කොහමද බලමු නේද? ඔන්න බලන්ටකො. දැන් මේ බලන්නකෝ, මේ තරුපති බයිපති ගැත්තෝ තමන්ගේ පොලිස් නිලධාරිනියගේ, අහන්න, තමන්ගේ පොලිස් නිලධාරිනියගේ බෙල්ලෙන් අල්ලලා තල්ලු කරපු හිංසනකාරී නින්දිත පාහර ක්‍රමේ දිහා බලන්න. ආ, කොහොම පොලිසිය ඇතුලේ සෙල්ලම් දානව ඇද්ද නේද? මේ මොන යුනිෆෝම් කාරයින්ද? ඈ, මේ විදියට මේ වහේලට වෙන මොනව හරි ඕන වුණ වෙලාවකත් කාන්තා පොලිස් නිලධාරිනියන්ව කාමරවලට තල්ලු කරගෙන අරන් යනවා ඇති නේද? නෑ කියන්ට බෑනේ මේ දෙනෝ දහක් මැද්දේ හැසිරුණු නින්දිත ක්‍රමයට. මොනවද මේ පොලිස් හිංසනය මේ ක්‍රියාත්මක වෙන්නේ? හරිද? හරිනම් ශිෂ්ට සම්පන්න රටක නම් මෙලහටත් මේ උන්දල අත්අඩංගුවේ. ඒකට අපේ රට හෙට සමහර විට මේ ජාතියේ උන්ද කෙනෙකු පොලිස්පති කරන්ටත් බැරි නෑ. ආ, මේක එහෙම රටක්.
දැන් ඇත්තටම අපි මේ චණ්ඩිකම් හිංසනයේ ප්‍රචණ්ඩත්වය හුදෙක් පොලිසියටම විතරක් මේ ආණ්ඩුවටම විතරක් ලඟු කරලා නිහඬ වෙන්න සූදානම් නැහැ. මේ තමයි කොන්ද පණ නැති විපක්ෂයක් ඇති රටක මූලික ලක්ෂණ. ඔව් මේ කාන්තාවන් දෙදෙනට ඇති හයියවත් නැති විපක්ෂයක් ඉන්න රටක් මේක. මේක සජිත්ත් අනුරටත් දෙන්නටම පොදුයි වළංගුයි. රනිල් රාජපක්ෂගේ මේ මර්ධනයට රටේ ජනතාව ගොදුරු වෙන්න ඉඩ ඇරලා මෙහෙම බකන් නිලාගෙන ඉන්න එක ගැන ලැජ්ජ නැද්ද කියලා විපක්ෂයෙන් අහන්නම වෙනවා. විපක්ෂයේ කොඳුනාරටියේ හයියද අභියෝගයට ලක්වෙමින් ඇති බව මතක තියාගන්න. මේ රනිල් රාජපක්ෂගේ පොලිස් මර්ධනය කුසගින්න නැති බැරිකමත් එක්ක සමස්ත දුප්පත් ජනතාවම මර්ධනයට හෝ මරා දමන්නටත් හෙට දවසේ ඉඩ තියෙනවා. මොකද හෙට වැඩි මුදලක් අයවැයෙන් වෙන් කරන්නෙත් ආරක්ෂාවට. හොඳේ ආරක්ෂාව කියන්නේ ජනතාවගේ ආරක්ෂාව නෙවෙයි. කුඩුවලින් ජනතාව බේරගන්න සටන නෙවෙයි. හරිද? මේ ආරක්ෂාව කියන්නේ ඒ හොරු ටික ජනතාවගෙන් බේරගන්න. ඒකට තමයි ඔය මුදල් වැය වෙන්නේ. මේසා විශාල මර්ධනයක් හමුවෙත් නිහඬ විපක්ෂයක් ඉන්න රටක මර්ධනය තවත් ශක්තිමත් වනවා මිස අඩුවන්නේ නැති බව අද ටෙලිවැකිය අනාවැකියක් ලෙසම සටහන් කරලා තියන්නම්. 77 වන අයවැය හෙට පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමට නියමිතයි. මෙම අයවැය මුදල් අමාත්‍යවරයා වශයෙන් ජනාධිපති රනිල් වික්‍රමසිංහ ඉදිරිපත් කරන පළමු අයවැය වීම විශේෂත්වයක්. මෙවර වැඩිම මුදලක් වෙන් කර ඇත්තේ සමාජ සුබසාධනය වෙනුවෙන් බවයි වාර්තා වන්නේ. මීට පෙර අයවැය වලින් වැඩිම මුදලක් වෙන් කරන ලද්දේ ආරක්ෂක අමාත්‍යංශය වෙනුවෙන්. සුබසාධනය වෙනුවෙන් වෙන් කරන මුදල් පිල්ලි ගහන්නේ නැතිව ජනතාව වෙනුවෙන් වැය කළ යුතු බවයි මහාචාර්ය වසන්ත අතුකෝරළ සියතට ප්‍රකාශ කළේ. 2020 සඳහා ඉදිරිපත් කරපු සෑජන පනත රුපියල් බිලියන 7,885ක් 2023 වර්ෂයේදී රජය වියදම් කරන්න බලාපොරොත්තු වෙනවා. රුපියල් බිලියන 1,785ක් 2022 වර්ෂයට වඩා 2023 වර්ෂයේ රජය වියදම් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ 129.2% වැඩිවීමක්. වැඩගත්ම දේ ණය වාරික හා පොලිස් සඳහා රුපියල් බිලියන 4,218ක්. ලොකු වියදමක් අපිට කරන්න වෙලා තියෙනවා ණය වාරික සහ පොලිස් සඳහා. මේ වෙලාවේ ජනතාව විශාල වශයෙන් සහන බලාපොරොත්තු වෙන අවස්ථාවක්. මෙතෙක් සාමාන්‍ය පිසජන පනතක තිබුණු අංක එකේ වියදම ආරක්ෂක වියදම මේ වතාවේ ටිකක් වහලට ඇවිල්ලා තියෙනවා. සමාජ ආරක්ෂණ සඳහා තමයි බිලියන 572ක්. ආරක්ෂාවට 410. අපි දකිනවා රජයේ විශාල මුදල් ප්‍රමාණයක් අයවැයෙන් වෙන් කරලා තියෙනවා. බිලියන 500කට වඩා වෙන් කරලා තියෙනවා. සහනාධාර වැඩසටහන් නැත්නම් සුබසාධන වැඩසටහන් කියලා. මුදල් වෙන් කිරීම ප්‍රමාණවත් නැහැ. ඒ මුදල් රටේ අත්‍යවශ්‍ය ජන කොටස් කරා ගමන් කරන්නට ඕනේ. එහෙම නැති වුණොත් අර කලින් අයවැය වල වගේම මුදල් වෙන් කරනවා, ඒ මුදල් විවිධ පැතිවලට ගමන් කරනවා අවසානයේට සිද්ධ නිදහස ජනතා සභාව සකස් කළ දේශපාලන හා ආර්ථික ප්‍රතිපත්ති මාලාව එළිදැක්වීම අද සිදු කෙරුණා. ඒ කොළඹ බණ්ඩාරනායක ජාත්‍යන්තර අනුස්මරණ සම්මන්ත්‍රණ ශාලාවේදී. එය එළිදැක්වුණේ නිදහසට පෙරවදනක් ලෙසයි. ප්‍රශ්නවලට උත්තර අරගෙනයි ඊළඟට බලයට එන එන්න ඕනි. ඒ සඳහා අවශ්‍ය පළවෙනි පියවර අද මෙතන අරගෙන තිබෙනවා. සමගිය බලයේ වේ පොල් කෙඳි එකට එකතු කළා සවිමත් කඹයක් හැදුනම ඕන පිස්සු අලියෙක් මෙල්ල කරගන්න පුළුවන් වේ. පිස්සු අලිය ඉන්නවා, මද කිපුණු අලිය ඉන්නවා, සමාජයේ හිමි ඉන්නවා. ආරාධනාවක් තිබ්බා, ඒකට මම සහභාගී වුණා. ජාතික නිදහස් සභාවේ පළමුවෙන් මගේ අගය කළ යුත්තේ මාව. මොකද මම තමයි මේක මුලින්ම කිව්වේ. මහින්ද මහත්තයා නැගිටින්න පුළුවන්ද? ඉන්නවද? මම එනවා හොඳයි. ඉතින් මං හිතුවා මේ මන්නන් දැක්කේ නැගිටින්න නැති කියලා. අමාරුයි මේ දවස්වල. වුණත් ඉතින් මේ මිනිස්සු යුද්ධය ඉවර කරානේ, රටත් ඉවර කරා. නැවුම් වැඩසටහනක් එළි දැක්වෙන මේ මොහොතේ මම එතුමන්ලට අපේ සුභපැතුම් සුභාසින්සනය එකතු කරනවා. දෙක ගමනක් යනවා කියන එක. අපි හදන්නේ නායකයෙක් නෙවෙයි, අපි හදන්නේ වැඩපිළිවෙලක් වටා ජනතාව ගොනු කරගන්න එක කියන එක. දැන් මේ රටට අවශ්‍ය විසඳුම් විරෝධතා අවශ්‍යයි මර්ධනයට විරුද්ධව, නමුත් වඩා වැදගත් විසඳුම්. ඉතින් අපි හිතනවා මේ ලියවිලි හැම එකකින්ම ජනතාවට අනාගතයේ ඉදිරියට යන්න විසඳුම් වලියක් හොයාගන්න
අපිට අවස්ථාව ලැබෙයි කියලා. වර්තමානයේ රට මුහුණ දීලා තියෙන අර්බුදය තේරුම් ගනිමින් සැබෑ අවංක ගමනක් යන්න උත්සාහ දරනවනම් අපි ඕන කෙනෙකුට සුබපතනවා. පක්ෂයක් විදිහට අපි අපේ ශක්තිය අපි ගොඩනගා ගන්නවා පළවෙනි දෙවනුව තමයි අපි කල්පනා කරන්නේ සම්බාධශීලී වැඩපිළිවෙලක් සහිතව පොදු වැඩපිළිවෙලකට සියලුම දේශපාලන පක්ෂත් එකතු වෙලා ලොකු සම්මේලනයකට යන්න රටේ ඉන්න හැම පුරවැසියන්ටම ආරාධනා කරලා තියෙනවා රට කොහොමද ඉදිරියට ගෙනියන්නේ කියලා සාකච්ඡාවක් පටන් ගන්නවා කියලා ඒකට මැදිහත් වෙන්න කියලා මේක ජනගත කිරීම සඳහා අපිටත් ලබා දෙන්න පුළුවන් දායකත්වය අපි ලබා දෙන්න. පක්ෂ අතර සම්මාන තමයි ඇති වෙන්නේ. ඉස්සෙල්ලාම සාකච්ඡා තියෙන්න ඕනේ. පාස්කෝ ප්‍රහාරය සම්බන්ධයෙන් හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන අතින් අතපසු වීමක් සිදු වුණා නම් ඒ ගැන ඇත්ත කියන ලෙස කොළඹ අගරදගුරු කාඩිනල් මැල්කම් රංජිත් හිමිපාණන් එල්ලා සිටිනවා. උන්වහන්සේ මේ බව ප්‍රකාශ කළේ පාස්කෝ ප්‍රහාරයෙන් විපතටපත් පවුල් 12ක් සඳහා ඉදිකල ශාන්ත අන්තෝනි නිවාස ව්‍යාපෘතිය ජනතා අයිතියට පත් කිරීමේ අවස්ථාවට එක් වෙමින් හිටපු ජනාධිපතිතුමා මට පෞද්ගලිකව පොරොන්දු මේ ගැන විනිවිද පේන නිදහස් පරීක්ෂණයක් කරනවා. ජනාධිපති කොමිෂන් සභාවේ වාර්තාව එතුමා අතට ආවට පහුවෙනිදා මට ෆෝන් කරලා කියනවා මම කොහොමද මේවා ඔක්කොම කරන්නේ කියලා. මේ නිර්දේශ. ඒ කියන්නේ එතුමාට කරන්න බැරි නිර්දේශත් ඒකේ තිබුණා කියන එකයි. මම කිව්වා ඔබතුමා නෙමෙයි නිර්දේශ ක්‍රියාත්මක කරන්න ඕනේ. පොලිසියට බාර දෙන්න. උසාවියට බාර දෙන්න. ඊට පස්සේ එතුමා මේ ඇමතිවරු 6 දෙනෙක්ගේ කමිටියක් පත් කළා. ඒක දේශපාලන කමිටියක්. එක පක්ෂයකින් විතරයි. අනිත් පක්ෂවල අයක හිටියේ නැහැ. එතනින් පස්සේ එතුමා ගැන මගේ හිතේ තිබිච්ච සම්පූර්ණ ප්‍රතිරූපයයි විශ්වාසයයි බිඳ වැටුණා. කොමිෂන් සභා වාර්තාවට පදනම් වෙච්ච සාක්ෂි වෙළුම් 6ක් තියෙනවා. ඒක අපිට දුන්නේ නැහැ. සිරිසේන ජනාධිපතිතුමා නේද ආරක්ෂා භාරව හිටපු පළවෙනියා. ඇයි එයා ජනාධිපති මුක්තිය ඉල්ල ඉල්ල හැංගෙන්න හදන්නේ? තමන්ගේ අතපසු වීමක් වුණා නම් කියන්නේ ඒක. අපි ලෑස්ති අමතක කරන්න. ඒවා වැලියස්සේ හංගලා සාන්තුවරු වෙන්න හදන්න එපා. නීතිපතිතුමාගේ කන් ඇහෙන්නේ නැහැ, ස්පෙන්නේ නැහැ, නහයට ගඳ සුවඳ දැනෙන්නේ නැහැ. කාට ඕනෑවටද මේ දේවල් කරන්නේ? බීරියාලි ටිකක් නේ දැන් අන්තිමටම ඇවිල්ලා ඉන්නේ. මහා අලියෙකුයි එයාගේ රැළයි. ඒගොල්ලන්ට වීණා වාදනය කරලා වැඩක් නැහැ වගේ. ප්‍රවෘත්ති අවසන් මීළඟට සතිය ඔබට වැඩසටහන බලාපොරොත්තු වන්න. ඔබට සුබ රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.